Hi bang, වණකම් printer ටයර් ප්‍රධාන ඉස්මායිල් හුසේන්. අද මම ඔයගලන්ට මම කිව්වා වගේම UV මම කිව්වා වගේම අපි UV printer එකක් ගෙනල්ලා තියෙනවා DTF UV. ලංකාවේ පළවෙනි පාට මේ වගේ මැෂින් එකක් තමයි ඔයගලන් දකින්නේ. මේක අපි තමයි ලංකාවට පළවෙනිම ගෙනාවේ. මේකේ වෙන්නේ print on anything කියන concept එක. ඒ කියන්නේ ඔයගලන්ට ඕනම දෙයක් මේකේ ඔයගලන්ට print කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඔයගොල්ලෝ දන්නවා ඇති DTF t-shirt printing machine එක වගේම මේක DTF UV කියන system එක. මේ වගේ film එකකින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ film එකක් අපි print කරලා දෙනවා. මම ඔයගොල්ලන්ට live demo අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න live විලි මම පෙන්නන්නම් මොකද්ද මේ කොහොමද මේක process එක වෙන්නේ කියලා. මෙන්න මේ වගේ ඔයගොල්ලන්ට ඕනෙම දෙයක් print කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ඕන design එකක් ඕනම bottle එක ඕනම fabric එකට ඕනම මේකට ඔයගොල්ලන්ට print කරගන්න පුළුවන්. අපි අද ඔයගලන්ට පෙන්වන්න යනවා මේ UV එකෙන් මේකට කොහොමද print කරන්න කියලා අපි ඔයගලන්ට පෙන්නනවා. ඉතින් අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න. මේක ලංකාවේ පළවෙනි පාට තමයි ආවේ. ඉතින් අපි හරි printer ටයර් හරි ඒ වගේම අපි සතුටින් කියන්න කැමති මේක ඇවිල්ලා අපිටම බ්‍රෑන්ඩ් කරපු මැෂින් එකක්. printer එක කියන බ්‍රෑන්ඩ් එක. ඒත් එක්කම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ CMYK varnish වගේ දේවල් ඔක්කොම තියෙනවා. මේ print machine එකත් අපි future එකේ විකුණන්න බලාපොරොත්තු වෙනවා. මේක ඊටාම පොඩි machine එකක්. lazy විදියට ඔයගලන්ට films මේකේ print කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගලන්ට ඕනම film එකක්, ඒ කියන්නේ ඕනම design එකක් හරි ඔයගලන්ට තියෙනවා logos, ඔයගලන්ට තියෙනවා pan, මේ වගේ power banks ඕන එකට ඔයගලන්ට print කරගන්න පුළුවන්. දැන් මේක අද අපි print කරපු එකක්. ඒ වගේම මේක අපිටම බ්‍රෑන්ඩ් කරලා ආපු දෙයක්. ඉතින් ඔයගලන්ට ෆියුචර් එක අපි මැෂින් උත් විකුණන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් ඔයගලන්ට මේ process එක ඉවරුනාට පස්සේ ඔයගලන්ට පෙන්නන්නම් මේක කොහොමද අර මං කිව්ව විදිහට මේකට අලවන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන් අපිත් එක්ක රැඳී ඉන්න අන්තිම වෙනකන් ඔයගලන්ට ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් ලබා දෙන්නත් බලාපොරොත්තු වෙනවා. prices අපි තාම decide කරලා නැහැ. prices අපි future එකේ decide කරනවා. පෙරේද තමයි මැෂින් එක ආවේ. ඉතින් අපි install කරලා බැලුවා. අපේ කස්ටමර්ලා ගොඩක් මේකට reply කරලා තිබ්බා. මම දාපු වීඩියෝ එකට print on anything කියන Facebook එකේ සහ YouTube එකේ දාපු වීඩියෝ එකට ගොඩක් අය respond කරලා තිබ්බා. මේක හරි lazy process එකක්. මේක නිකන් sticker එකක් අලවගෙන කෙලින්ම අලවන්න තියෙන ඔයගලගේ product එකට. අනිත් එක මේකේ print එක ඔයගලන්ට හරිම lazy. කිසිම දෙයක් ඔයගලන්ට artwork එක PNG image එකක් වුණා print කරගන්න පුළුවන්. ඉස්සර ආපු සිස්ටම් එකේ UV එක ඔයගලන්ට UV මැෂින් එකට ගෙනිහිල්ලා ප්‍රොඩක්ට් එක ගෙනිහිල්ලා print කරන්න ඕනේ. මේක එහෙම නෙමෙයි. ඔයගලන්ටම කියලා DTF t-shirt එකට ගහනවා වගේම මේක ඩිරෙක්ට්ම ගහලා කෙලින්ම ඔයගලන්ට print කරගන්න පුළුවන්. හරිම ලේසි. මේක තමයි ලෝකේ ලේටස්ට්ම මැෂින් එක UV ෆිල්ම් එක. මේකේ A B කියලා ෆිල්ම් දෙකක් තියෙනවා. ඒක print වෙලා ඊට පස්සේ laminate වෙලා මේකේ පොඩි varnish ගතියකුත් එනවා. අනිත් එක මේක brand new machine එකක්. මේකේ full system එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් නිමාවක් තියෙනවා මේ machine එකට. ඒත් එකම හරි වැඩේ ලේසි කරගන්න. ඒ කියන්නේ ඔයගලන්ට wood එකක් වුණත් අපිට print කරලා දෙන්න පුළුවන්. ඔයගලන්ට ඕනම product එකකට print කරන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. ඕනම product එකකට ඔයගලන්ට print කරන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට live demo එකක් පෙන්නන්නම් කොහොමද මේක වීඩියෝ මේ print කරන්නේ කියලා. ඔන්න වෙට්ටුවම. මේක ඉවර වුණාට පස්සේ දැන් ඉවරයි මේ print එක. මම ඔයගලන්ට පෙන්නන්නම් මේක කොහොමද product එකට අලවන්නේ කියලා. ඒ වගේම මේකේ තියෙන විශේෂ දේවල් තියෙනවා තවත් අපි ඒකත් ඔයගලන්ට කියන්නම්. මේකේ මම කිව්වා වගේම control panel එකක් තියෙනවා. control panel එකේ full control. ඒ කියන්නේ මේකේ quality එක, මේකේ cleaning එක, test එක, මේකේ තියෙන print එක delete කරගන්න පුළුවන් විදිය, අනිත් vacuum එක, මේකේ තියෙන vacuum එක power on කරගන්න පුළුවන් ඔක්කොම ටික මේකෙම තියෙනවා. ඉතින් මේක හරි ලේසි ඔයගලන්ට ඔපරේට් කරගන්නත් ලේසි. ඔයගලන්ට future එකේ අපි මේක ඔයගලන් දන්නවා ඇති අපි ඇවිල්ලා machine විකුණනකොට අනිවාර්යෙන් පොඩි දවසක් අපි training ගන්නවා. අනිත් එක මේකේ තියෙන මේකේ false මොන හරි තිබ්බොත් අපි බලනවා false මොන හරි තියනවාද කියලා. ඊට පස්සේ තමයි අපි ඒක false තියෙනවා නම් ඒක අපි දැන් අපි print කරලා ඉවරයි. අපි ඔයගලන්ට පෙන්නන්න කොහොමද මේක print වෙන්නේ කියලා. මේ කොහොමද product එකට අලවන්නේ කියලා.
పెట్టండి ఇది జూమ్ పెట్టండి. මේක ලයිව් වීඩියෝ එකක් ඉන්න සමහරට ලැග් වෙන්න පුළුවන්. අන්තිම වෙනකන් රැඳී ඉන්න අපිත් එක්ක අපි අනිවාර්යෙන් ඔයගලන්ට පෙන්වන්නම් මේක කොහොමද ප්‍රොසෙස් වෙන්නේ කියලා. අන්තිමට මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් රෙඩි වෙනකන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් fully complete superb machine එකක්. අපේ DTF machine එකත් අපි ඔයගලන්ට පෙන්නුවා. මේකම බ්‍රෑන්ඩ් එකක් තමයි මේක. අපි ඔයගලන්ට එක පැත්තක ලෝගෝ එකයි එක පැත්තේ ඉමේජ් එකක් ඔයගලන්ට කරලා පෙන්නන්න කොච්චර ලස්සන තියෙනවද. ඉතින් අනිවාර්යෙන් ලයික් කරන්න පුළුවන් නම් ලයික් කරන්න මේ වීඩියෝ එක අනිත් එක ෂෙයා කරන්න පුළුවන් තරම් ඔයගලන් ලයික් කරොත් අපි ඔයගලන්ට ෆියුචර් එකේ ෆ්‍රී සැම්පල්ස් උත් දෙන්න බලාපොරොත්තු වෙනවා. මේකේ තියෙන්නේ නිකන් පොඩි ස්ටිකර් එකක් තියෙන්නේ. මේ ස්ටිකර් එක මේකේ තියෙන පොඩි ස්ටිකර් එකක්. ස්ටිකර් එක මෙහෙම තිබ්බා. මේක අතින් පොඩ්ඩක් ප්‍රෙස් කරාම print එක සුපිරි නිමාවකින් ඇලවෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් සුපිරි නිමාවක් තියෙන මේකට. අනිත් එක මේක print එක scratch කරාට යන්නේ නැහැ print එක. ඔයාලා දැන් අපේ logo එකකුත් මේක print කරලා පෙන්නන්න. මේක print එක අපි පුළුවන් තරම් හයියෙන්ම අපි ස්ක්‍රේප් කරනවා. බලා ගන්න පුළුවන් කිසිම ඩැමේජ් එකක් එන්නේ නැහැ මේකට. සුපිරි නිමාවකින් තියෙන්නේ. මේක print on anything කියන සිස්ටම් එකේ තමයි මේක print වෙන්නේ. අපේ logo එකත් ඔයගලන්ට පෙන්නන්න print කරලා. ඔයගලන්ට free sample ලබා ගන්න ඕන නම් අනිවාර්යෙන් අපිත් එක්ක රැඳී ඉන්න. අපි කියන්නම් free sample කවදද අපි දෙන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. එතකොට ඔයගලන්ගේ logos මොනවා හරි තියෙනවා නම් අපිට ඔයාලට යවලා ඔයාලන්ට print out උත් ගන්න පුළුවන්. ඒකට අපි special rates දෙන්න. මේක ඕනෙම දෙයකට බ්‍රෑන්ඩ් කරගන්න පුළුවන්. very easy. ඒ කියන්නේ glass bottle එකක් හෝ water bottle එකක් ඔයගලන්ට තියෙන silver bottle එකක් සාමාන්‍ය water bottle එකකට උනත් මේක print කරන්න පුළුවන්. ඔයගලන්ට ඒක මම ඔයගලන්ට පෙන්නන්න. සාමාන්‍ය water bottle එකකට උනත් මේක print කරන්න පුළුවන්. print එක යන්නේ. අපි සාමාන්‍ය water bottle එකකට print කරලා පෙන්නමු ඔයගලන්ට. ස්පෙෂලි මේ මැෂින් එක ගෙනාවේ අපේ කස්ටමර්ස්ලා ගොඩක් මේ වගේ අලුත් ටෙක්නොලොජිස් ලංකාවෙන් අහනවා කොහෙන්ද ගන්න පුළුවන් කියලා ගොඩක් YouTube වල තමයි මේවා බලන්න පුළුවන්. ඉතින් අපි බැලුවා මේක ඔයගලන්ට ස්පෙෂලි ලංකාවට ගේන්න පුළුවන් නම් ඒක ලොකු දෙයක් කියලා. ඒකයි අපි ලංකාවේ අපි හරි සතුටුයි. ලංකාවේ පළවෙනි DTF printer එක UV printer එක අපි ගෙනාවා. මොකද දන්නවා ඇති අපි DTF t-shirt machine එකත් අපි ගෙනාවේ පළවෙනි පාට අපි තමයි. ඔයාලට බලා ගන්න පුළුවන් print එක. print එක යන්නේ ගැලවෙන්නෙත් නැහැ print එක. දැන් ඔයගලන්ට තවත් ඔයගලන්ට මේ වගේ bottles, ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ වගේ plastic bottles, ඒ වගේ මේ වගේ ඔයගලන්ට perfume bottles හැම දෙයකටම මේක print කරගන්න පුළුවන්. කතරකට උනත් ඔයගලන්ට brand කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ bottles, ඒ කියන්නේ ඕනෑම දෙයකට ඔයගලන්ට brand කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයගලන්ට මේ වගේ power bank එකකටත් ඕන නම් ඔයගලන්ට පෙන්වන්න පුළුවන් අපිට මේ බ්‍රෑන්ඩ් කරලා මම පෙන්වන්න ඔයගලන්ට. power bank එකට උනත් කරගන්න පුළුවන්. ඉතින් මේක හීට් වෙන්න දෙයක් නෑ මොකොත්. කෙලින්ම ගත්තා ගැවුවා ඕනම එක්කෙනෙක්ට මේක කරගන්න පුළුවන්. හරි ලේසි. මේක print එක යන්නෙත් නැහැ වතුරට හේදුවත් යන්නේ නැහැ. ඔයාලන්ට අපි වතුර දාලත් මේකට පෙන්නන්න. වතුර පොඩ්ඩක්. ඔයාලන්ට පෙන්නන්න වතුර දාලා මේකේ. වතුර දැම්මත් water resistant මේක. water resistant print එක එහෙම මොකොත් වෙන්නේ නැහැ. සුපිරි නිමාවක් හම්බ වෙනවා ඔයගලන්ට.
මේ ෆස්ට් ටයිම් අපි ලංකාවට ගෙනාපු හින්දා අපි පෙන්නනවා. ඉතින් අපි බැලුවා ඔයගලන්ට මේ පවර් බැංක් එකත් අපි දැන් print කරපු එක. හරි. දැන් ඉතින් අපි කියමු අපේ විස්තර ටික. ඉතින් අපි ෆියුචර් එකේ ඔයගලන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේකේ ෆියුචර් එකේ බලාපොරොත්තු වෙනවා අපි ඔයගලන්ට print outs ලබා දෙන්න. ඉතින් ඒක අපි ෆ්‍රී හැටියට ලබා දෙනවා. ඉතින් තව දවස් දෙකකින් වගේ අපි ඔයගලන් අපිට contact කරන්න. එතකොට අපි ඔයගලන්ට prices ගැන විස්තරත් කියන්න පුළුවන්. අපේ WhatsApp number එකට අපේ request එකක් යන 077 628 679 එකට WhatsApp කරන්න. WhatsApp කරොත් ඔයගලන්ට මේකේ print outs, ඒ කියන්නේ print outs මේකේ මොන හරි ඔයගලන්ට ඕන නම් ඔයගලන්ට අපෙන් free ලබා ගන්න පුළුවන්. ඒ වගේම print outs, ඒ කියන්නේ pan වලට ඕන එකට ඔයගලන්ට මොන හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යෙන් අපිව contact කරන්න 077 628 679 එකට WhatsApp කරන්න. ඔයගලන්ගේ logo එක PNG එක යවුවොත් අපි ඔයගලන්ට DTF t-shirt printing එක වගේම මේකත් කරලා දෙනවා. ඉතින් ආයිත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න ඉක්ම යන මම ඉස්මායිල් හුසේන්. අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න, share කරන්න, අපිව පුළුවන් නම් අපේ YouTube channel එක subscribe කරන්න. අපේ YouTube channel එක print right. ඒකට ගිහිල්ලා අපේ අලුත් වීඩියෝස් තියෙනවා. මේක ගැන අපි වීඩියෝස් දාලා තිබ්බා. print right පළවෙනි වීඩියෝ එක තියෙනවා. කොහොමද print කරන්නේ, කොහොමද වෙන්නේ කියලා ඔයගලන්ට demo එකක් බලා ගන්න පුළුවන්. Thank you වීඩියෝ එක බැලුවට. ජය වේවා.